ටිරා ටියුටෝරියල් YouTube channel එකේ සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට වීඩියෝ ගෙනාවේ ට්‍රේඩ් කරන අයට ට්‍රේඩින් view එකට දාගන්න සුපිරි ඉන්ඩිකේටර් එකක්. මේක ඉන්ඩිකේටර් දෙකක් තියෙනවා. හොඳට සිග්නල් දෙන ඉන්ඩිකේටර් එකක්. buy entry sell entry ගන්න කලින්ම පෙන්නනවා. ඔයාලට forex වලටත් binance වලටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. මේක වැඩ කරන්නේ 13 minute time frame එකේ තමයි හොඳටම වැඩ කරන්නේ. ඔයාලා මේ ඉන්ඩිකේටර් එක දාගෙන බලන්න. මම දැන් ඉන්ඩිකේටර් එක දාලා පෙන්නන්නම්. ඔයාලා මේ ඉන්ඩිකේටර් icon එකට ක්ලික් කරලා මෙතනින් සර්ච් කරගන්න පළවෙනි ඉන්ඩිකේටර් එක QQEMT4 කියලා සර්ච් කරපුවාම මේ විදිහට එනවා. සාමාන්‍යයෙන් දෙවෙනියට වගේ පෙන්නන්නේ. මම ස්ටාර් මාකට් දාලා තියෙනවා මගේ මියුටටම ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේක දාගන්න. මේක තමයි පළවෙනි ඉන්ඩිකේටර් එක. ඊට පස්සේ ආයෙ සර්ච් කරගන්න extreme trend කියලා extreme trend ඊළඟට මේ වගේ රිසල්ට් එකක් එනවා. ඔයාලා මේකත් දාගන්න. ඒ ඉන්ඩිකේටර් දෙක දාගත්තාම මේ විදිහට තමයි පෙන්නන්නේ. ඔයාලට පේන ඇති මේ තැඹිලි පාට ඊතලකින් පෙන්නන්නේ sell entry එකක් ගන්න ඕන වෙලාව. නිල් පාට ඊතලකින් පෙන්නන්නේ buy entry එකක් ගන්න ඕන වෙලාව. මේක අනිවාර්යෙන් 30 minute time frame එක විතරක් පාවිච්චි කරන්න. මම පාවිච්චි කරන්නේ 30 minute වලට. මේකේ යට QQMT4 එකේදී පෙන්නන්නේ නිල් පාට ලයින් එක උඩින් තියෙද්දි sell එකක් ගන්න ඕනේ. නිල් පාට ලයින් එක යටින් තියෙද්දි buy එකක් ගන්න ඕනේ. ඒ විදිහට තමයි මේක වැඩ කරන්නේ. මේ ඊතලේ වැඩන වෙලාවම අනිවාර්යෙන් entry එක ගන්න. එතකොට sure කොහොමද ඔයාලට පේන ඇති මේකේ buy වෙලා තියෙන අවස්ථාවලදී නිල් පාට ඊතලකින් sell වෙලා තියෙන වෙලාවට තැඹිලි පාට ඊතලකින් පෙන්නලා තියෙනවා. මම හිතනවා ඔයාලා ට්‍රේඩ් කරද්දී මේ ඉන්ඩිකේටර් ගොඩක් වැදගත් වෙයි කියලා. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකක හමු වෙමු. එහෙනම් සීල් දෙනාටම සුබ දවසක්.